ඉතින් සාදරයෙන් පිළිගන්නවා බවුලනින් ඉතින් කියන තවත් එක පාඩමකට. ඉතින් අද පාඩමේදී මම කරන්නේ අපේ Excel පාඩමේ තවත් එක කොටසක්. මේක අපි text function යටතේ තමයි මම කරන්න ඉන්නේ. ඉතින් මම ඉතින් slide එකෙන් පෙන්නලා තියෙනවා අපි මේ වීඩියෝ එකේදී කතා කරන මේ වීඩියෝ සීරීස් එකේ කතා කරන text functions ටික. ඉතින් හැබැයි අද පාඩමේදී මම මේකෙන් කරන්නේ 5ක් විතරයි. මේ ටික තමයි මම අද පාඩමින් කතා කරන්න ඉන්නේ. ඉතින් බොහොම ලේසි ෆන්ක්ෂන්ස් ටිකක් මේ ටික. අපිට ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් උදා ගන්න පුළුවන්. ටෙක්ස්ට් ෆන්ක්ෂන් කියලා කියන්නේ දැන් මෙහෙමයි. දැන් අපිට මැතමැටිකල් ෆන්ක්ෂන් එකක් නම් අපි සාමාන්‍යයෙන් වචන ඔස්සේ තියෙන සෙල්ස් වලට අපි යොදා ගන්න නැහැ. හැබැයි මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන් වල එහෙම නැහැ. අපිට මේක වචන වලටත් අපිට යොදා ගන්න පුළුවන්. ඉතින් මේ වචන වලට යොදාගෙන අපිට ඒ ඔස්සේ අපිට අවශ්‍ය කරන දත්ත අපිට මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් වලින් ගන්න පුළුවන්. අන්න ඒක තමයි ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් වල තියෙන වැදගත්කම. ඉතින් අද පාඩමෙන් අපි කතා කරමු මෙන්න මේ ෆන්ක්ෂන්ස් පහෙන් කොහොමද අපි අපිට ඕනේ වැඩ ටික කරගන්නේ කියලා. ඉතින් හරි මම මෙතන හදාගෙන තියෙන පොඩි ඩේටා ටිකක් දාගෙන අද පාඩම වෙනුවෙන් කතා කරන්න. ඉතින් අපේ එකේ තිබ්බේ පළවෙනි ෆන්ක්ෂන් එක තමයි left ෆන්ක්ෂන් එක. ඉතින් left ෆන්ක්ෂන් එකේදී වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. ඔයා හිතන්නකෝ මෙන්න මේ කසුන් කියන කෙනයි කසුන් කියන නමේ මට ඕනේ පළවෙනි අකුරු 3 විතරක් වෙන් කරගන්න. මෙතන මේ විමුක්ති කියන නමේ පළවෙනි අකුරු 3 විතරක්. ඒ කියන්නේ VIM කියන අකුරු 3 විතරක්. කසුන් කියන නෙමේ KAS කියන අකුරු 3 විතරක් වෙන් කරගන්න අපිට left function එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ left function කියලා කියන්නේ ඔයාගේ වම් අත පැත්තේ ඉඳන් තියෙන අකුරු ටික. ඉතින් අපිට මේක ඕන විදිහට අපිට මෙතන අංකය ගහලා කියන්නේ අපිට අවශ්‍ය කරන අකුරු ප්‍රමාණය කියන්නේ 2ක්ද 3ක්ද 4ක්ද කියන එක අපිට මෙතන ටයිප් කරලා පුළුවන්. අපිට අවශ්‍ය කරන විදිහට මෙතන වචනේ හදාගන්න. ඉතින් අපි එන එක කරලා බලමු. අපිට ගන්න තියෙන්නේ කලින් කතා කරගත්ත විදිහට සමීකරණ ගහගෙන සමහරවල් ගහගත්තා. left කියලා ගහගත්තා. වරහන පටන් ගත්තා. මෙතන අපිට තියෙන්නේ මෙන්න මේ වචනය සිලෙක්ට් කරන්න. වචනේ තියෙන සෙල් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ කමාවක් දාලා අපිට අවශ්‍ය කරන අකුරු ගාන අපි පළවෙනි අකුරු 3 ගමු. ඉතින් ඊට පස්සේ අපි වරහන වහලා එන්න කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන ආවේ KAS එකෙන් අපි මෙතන අකුරු 3ක් සිලෙක්ට් කරපු හින්දා අපිට මෙතෙන්ට ආවේ KAS කියන එක. ඉතින් අපි මේ ඔක්කොගේම බලන්න නම් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ධන ලකුණ ආපුවාම ක්ලික් කරගෙන මේක පල්ලෙහාට අදින්න. එතකොට අපිට මේ නම් ඔක්කොගේම පළවෙනි අකුරු 3 විතරක් එක්ස්ට්‍රැක්ට් වෙලා මෙන්න මේ left කියන කැටගරිය වැටෙනවා. ඉතින් අපිට පුළුවන් මේක දෙකක් කරලා බලන්න ඕන. හරි එතකොට පේනවා මෙතන තියෙන්නේ KA විතරයි. ඒ කියන්නේ පළවෙනි අකුරු 2 විතරයි. හරි ඔයාලට පේනවා ඒක වෙනස් වුණා පළවෙනි අකුරු 2ක් විදියට. ඉතින් අපි right function එක දැන් ගැන කතා කරමු. right function එකේදී වෙන්නේ left function එකේම අනිත් එක. ඒ කියන්නේ left function එකේදී අපි කරේ තමන්ගේ වම් අත පැත්තේ ඉඳන් තියෙන අකුරු ටික අපි වෙන් කරගන්නනේ. right function එකේදී වෙන්නේ අපේ දකුණු අත පැත්තේ ඉඳන් තියෙන අකුරු ටික වෙන් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්දී ආවේ අන්තිම අකුරු 3. ඉතින් මම 3 සිලෙක්ට් කරපු ඉඳලා ඒ කියන්නේ 3 මම ටයිප් කරපු ඉඳලා මෙතනින් ආවේ අන්තිම අකුරු 3. ඉතින් අපිට මේ විදිහට මේක ක්ලික් කරගෙන පල්ලෙහාට ඇදපුවාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ last name එකේ අන්තිම අකුරු 3 අපි right function එක දාලා වෙන් කරගත්ත විදිය. ඉතින් left function එකයි right function එක අපි මේ විදිහට කතා කරා. මම හිතන්නේ මේක අනිවාර්යයෙන්ම ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් upper function එක ගැන කතා කරලා upper function එකේ වෙන්නේ මෙහෙම දෙයක්. අපිට ඕන මොකක් හරි වචනයක් සම්පූර්ණයෙන්ම කැපිටල් වලට හරව ගන්න ඕන. ඒ කියන්නේ අපි මොකක් හරි වචනයක තියෙන අපි සිම්පල් අකුරු කියලා හිතමු. අපිට ඕන නම් මේ සිම්පල් අකුරු ඔක්කොම කැපිටල් අකුරු වලට හරව ගන්න ඕන නම් අපි භාවිතා කරන්නේ මෙන්න මේ upper කියන function එක. ඉතින් මේකේ සමීකරණයක් ඒ වගේම තමයි. එස අපිට ඕනේ ටෙක්ස්ට් එක මෙතන සිලෙක්ට් කරන්න අපි කසුන් කියන එක සිලෙක්ට් කරලා
අපි වරහන වහලා එන්ටර් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කසුන් k අකුර කැපිටල් අනිත් ඔක්කොම තියෙන සිම්පල් වලින් හැබැයි අපි අපර් ෆන්ක්ෂන්ස් වලින් මෙන්න මේ ඔක්කොම ටික කැපිටල් අකුරු බවට පත් කරගත්තා. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ඔක්කොම ටික අපර් ෆන්ක්ෂන් එක ඔස්සේ කැපිටල් වලට හරව ගන්න. ඉතින් ලෝවර් ෆන්ක්ෂන් එක වෙන්නේ ඊගෙන අනිත් පැත්තේ. කියන්නේ අපි දැන් අපර් ෆන්ක්ෂන් එකේදී ගත්තේ කැපිටල් අකුරුනේ. ලෝවර් ෆන්ක්ෂන් එකේදී වෙන්නේ කැපිටල් අකුරු ඔක්කොම සිම්පල් කරවන එක. ඉතින් අපි ඒකත් කරලා බලමු. ප්‍රතින ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා වරහන වහලා එන්ටර් කරන්න. එතකොට මට පුළුවන් මෙතන තිබ්බ කැපිටල් අකුරු වලින් තිබ්බ නම් ටික කැපිටල් අකුරු වලින් තිබ්බ කසුන් කියන එක මෙතන අපි ලෝවර් ෆන්ක්ෂන් එක දාලා සිම්පල් අකුරු වලින් කසුන් කියලා අපි ටයිප් කරගත්තා කියන්නේ අපි ඩේටා ටික ගත්තා. ඉතින් මේ විදිහට පල්ලයට ගත්තාම අපිට පුළුවන් ඔක්කොගේම මෙතන තියෙන කැපිටල් නම් ටික අපිට සිම්පල් වලින් හදාගන්න. ඉතින් ඒ විදිහට තමයි අපර් ෆන්ක්ෂන් එකයි ලෝවර් ෆන්ක්ෂන් එකයි වැඩ කරේ. ඉතින් මේ දෙකම හරිම ලේසි. ඊට පස්සේ concatenate function. concatenate function එකේදී වෙන්නේ මෙහෙම දෙයක්. ඔයාලට ඕන තැන් දෙකක තියෙන වචන දෙකක් එකම තැනකට ගන්න අන්න ඒ වගේ දෙයකට අපිට පුළුවන් concatenate function එක පාවිච්චි කරන්න. ඉතින් concatenate function එකේදී මම හිතුවා මෙයාගේ first name එකයි last name එකයි එකට ගන්න. ඉතින් අපිට කරන්න තියෙන මෙහෙම දෙයක්. සමාන ලකුණු දෙන concatenate කියලා ටයිප් කරලා වරහන් දාලා අපිට තියෙන අපේ වචන තියෙන දෙක සෙල් දෙක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මම මෙතන කසුන් කියන එක සිලෙක්ට් කරලා කමාවක් දාලා මේ last name එකත් සිලෙක්ට් කරලා මම මේක වරහන වහලා එන්න කරනවා. ඉතින් ඔයාලට පේනවා එතකොට මෙතනින් අපේ first name එකයි last name එකයි දෙකම එකතු කරන වැඩේ අපි concatenate function එක හරහා අපි ලබා ගත්තා. ඉතින් මේ විදිහට ට්‍රැක් කරලා අදපුවාම මේ විදිහට ක්ලික් කරලා පල්ලෙහාට අදපුවාම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන නම් දෙකම සිලෙක්ට් කරලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවනේ මෙතන වෙනසක්. මොකක්ද වෙනස? පළවෙනි එකේ හිස්තැනක් තිබ්බට ඒ කියන්නේ නම් දෙක අතර හිස්තැනක් තිබ්බට අනිත් එකකවත් හිස්තැනක් නැහැ. ඉතින් අපිට ඒක වෙන් කරගන්න ඕනේ නේ අනිවාර්යයෙන්ම නම් දෙකක් තියෙන හින්දා හිස්තැනක් තියෙන්න වෙයි. ඉතින් අපිට ඒකට කරන්න තියෙන මෙන්න මෙහෙම දෙයක්. අපි මෙතන සම්පූර්ණයෙන් concatenate කියලා ටයිප් කරගෙන වරහන් වහලා අපිට තියෙන පළවෙනි එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපි කමාවක් දාලා උඩින් කමා දෙකක් තියෙන සිම්බල් එක අපි මෙතනින් සිලෙක්ට් කරගන්නවා. මෙතනින් එක සිලෙක්ට් එකකුයි ඊට පස්සේ ස්පේස් එකක් තියලා තව පාරක් තියලා අපි මෙතනින් ආයෙ කමාවක් දාලා අපේ ඊළඟ වචනය සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන සිලෙක්ට් කරගත්තට පස්සේ ඒක වරහන් දාලා වහන්න ඊට පස්සේ අපිට තියෙන එන්ටර් කරගන්න. ඊට පස්සේ අපි මෙතනින් සුපුරුදු පරිදි ක්ලික් කරලා පල්ලෙහාට අදපුවාම ඔයාලට පේනවා මෙතන හිස්තැනක් එක්කම අපේ නම් දෙක සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් අද පාඩමේදී කතා කරේ මම මෙන්න මේ ෆන්ක්ෂන්ස් ටික. ඉතින් මම හිතනවා මේ ටික ඉක්මනටම ඔයාලට තේරෙන්නේ නැති කියලා. හරිම ලේසි ෆන්ක්ෂන් ටිකක් අපිට මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන් වල තියෙන. සාමාන්‍යයෙන් සමස්තයක් විතර ගත්තාම ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් ටික හරිම ලේසි මේ එක්සෙල් වල තියෙන. ඉතින් මම මේ ෆන්ක්ෂන් මුලින්ම ගෙනාව ටෙක්ස්ට් ෆන්ක්ෂන් එකේ ඔයාලට මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන් කියන ටික හරිම ලේසි කියලා කියන්න. ඉතින් මම හිතනවා අද පාඩම වලට හොඳටම තේරෙන්නේ නැති කියලා. එහෙනම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් මේකට රිප්ලයි කරනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකනොත් මම මේ ටෙක්ස්ට් ෆන්ක්ෂන්ස් ටික ඉතුරු ටික කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා එනවා පරිස්සමින් ඉන්න.